අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ක්වොන්ටම් අංක. මොනවද මේ ක්වොන්ටම් අංක කියලා කියන්නේ? ක්වොන්ටම් අංක කියලා කියන්නේ පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝනයක් උපශක්ති මට්ටමක ප්‍රධාන ශක්ති මට්ටමක කාක්ෂිකයක හා භ්‍රමණය පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝනයක් ප්‍රධාන ශක්ති මට්ටමකට අයත් වෙනවා. ඒ ප්‍රධාන ශක්ති මට්ටම අංකණය කිරීමක් කරනවා. ඒක තමයි ක්වොන්ටම් අංක කියලා කියන්නේ. උපශක්ති මට්ටම අංකණය කිරීමක් කරනවා. කාක්ෂික අංක මගින් හඳුනා දීමක් කරනවා. ඉලෙක්ට්‍රෝන භ්‍රමණ දිශාව අංකයන් මගින් හඳුනා දීමක් කරනවා. මින් අදහස් කරන්නේ පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝන එකට අයත් ප්‍රධාන ශක්ති මට්ටම උපශක්ති මට්ටම කාක්ෂිකය ඒ වගේම ඉලෙක්ට්‍රෝන භ්‍රමණය යන අවස්ථා හතරම අංක හතරක් මගින් ඉදිරිපත් කිරීම ක්වොන්ටම් අංක ලෙස සලකනවා. නැවත බලන්න. කිසියම් ප්‍රභේදයක ඇති ඉලෙක්ට්‍රෝනයක් අයත් වන ප්‍රධාන ශක්ති මට්ටම උපශක්ති මට්ටම කාක්ෂිකය භ්‍රමණය ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන භ්‍රමණය යන අවස්ථා හතර අංක මගින් ඉදිරිපත් කිරීම අංක මගින් නිරූපණය කිරීම ක්වොන්ටම් අංක ලෙස සලකනවා. මේ වන විටත් ඔබ ක්වොන්ටම් අංක කියන සංකල්පය ගැන නොකිව්වත් ක්වොන්ටම් අංක භාවිත කළා අවසන්. ඒ පළමු අවස්ථාව බලන්න. ප්‍රධාන ක්වොන්ටම් අංකය සිම්පල් n. මොකද්ද මේ ප්‍රධාන ක්වොන්ටම් අංකය කියන්නේ? ප්‍රධාන ශක්ති මට්ටම සඳහා දී ඇති අංකය. අපි මේ වන විටත් පාවිච්චි කළා. ඉලෙක්ට්‍රෝනයක් අයත් වන ප්‍රධාන ශක්ති මට්ටම අපි හඳුන්වා දුන්නේ KLMN ශක්ති මට්ටම හැටියට. ඒ KLMN ශක්ති මට්ටම වෙනුවට දැන් අංකණය කිරීමක් කරනවා n සමාන 1. n සමාන 1 කියන්නේ K ශක්ති මට්ටම. n සමාන 2 කියන්නේ L ශක්ති මට්ටම. n සමාන 3 කියන්නේ M ශක්ති මට්ටම. මේ ආදි වශයෙන් ප්‍රධාන ක්වොන්ටම් අංකය n වලින් අදහස් කරන්නේ ඉලෙක්ට්‍රෝන අයත් වන ප්‍රධාන ශක්ති මට්ටම. ඒ කියන්නේ මේ විදිහට පරමාණුක මේ n සමානයි 1 මේ n සමානයි 2 මේ n සමානයි 3 මේ n සමානයි 4 යනාදී වශයෙන් අපි KLMN ලෙස ආරම්භයේදී ඉංග්‍රීසි අකුරු වලින් හඳුන්වා දුන් ප්‍රධාන ශක්ති මට්ටම් දැන් ප්‍රධාන ක්වොන්ටම් අංකය n වලින් හඳුන්වා දෙනවා. n සමාන 1 නම් නෂ්ටිය ළඟම n සමාන 2 නම් නෂ්ටිය ටිකක් ඈතින් n සමාන 3 n සමාන 4 ආදී වශයෙන් ප්‍රධාන ශක්ති මට්ටම් අංකණය කරන සිම්පල් n සඳහා අංක යොදා ගනිමින් මේ තමයි ප්‍රධාන ක්වොන්ටම් අංකය. ප්‍රධාන ක්වොන්ටම් අංකය ප්‍රධාන ශක්ති මට්ටම හඳුනා දීම සිම්පල් n වලින්. ඊගාට උද්දීඝාංශ ක්වොන්ටම් අංකය. මොනවද මේ උද්දීඝාංශ ක්වොන්ටම් අංකය කියලා කියන්නේ? ඉලෙක්ට්‍රෝන අයත් වන උපශක්ති මට්ටම. අපි දන්නවා ප්‍රධාන ශක්ති මට්ටමක ඉලෙක්ට්‍රෝන උපශක්ති මට්ටම වලට බෙදුණා SPDF. මින් පසු SPDF කියන වචන වෙනුවට අංක යොදනවා. උද්දීඝාංශ
ක්වොන්ටම් අංක කියලා ඒවට කියන්නේ. මේ බලන්න ඉලෙක්ට්‍රෝන ආයත උපශක්ති මට්ටම SPDF මේ උද්දීඝාංශ ක්වොන්ටම් අංක L වලින් නිරූපණය කරනවා. SPDF වලට අංක 4ක් දෙනවා. ඒ තමයි L නම් සංකේතයෙන් හඳුනා දෙන අගයන්. L සමාන 0 නම් S, L සමාන 1 නම් P, L සමාන 2 නම් D, L සමාන 3 නම් F. මේ ආදී වශයෙන් ප්‍රධාන ක්වොන්ටම් අංකයෙන් ප්‍රධාන ශක්ති මට්ටම, උද්දීඝාංශ ක්වොන්ටම් අංකයෙන් උපශක්ති මට්ටම. දැන් ඔබට පැහැදිලි ඇති. ප්‍රධාන ශක්ති මට්ටම n වලින් උපශක්ති මට්ටම් L සමාන 0, 1, 2, 3 අගයන් වලින් උපශක්ති මට්ටම් L වලින් ප්‍රධාන ශක්ති මට්ටම් n වලින් අංකණය කරනවා. මේ බලන්න ප්‍රධාන ශක්ති මට්ටම n සමාන 1. අපි දන්නවා උපශක්ති මට්ටම් 1යි තිබුණේ. 1S. S විතරයි. එමනම් L වලගේ බිඳුවයි. ඊගාට අපි ඉගෙන ගත්තා n සමාන 2 ප්‍රධාන ශක්ති මට්ටම. n සමාන 2 ප්‍රධාන ශක්ති මට්ටමේ තියෙන උපශක්ති මට්ටම් දෙකක්. 2S 2P. එමනම් S සහ P විතරයි උපශක්ති මට්ටම්. L වලගේ බිඳුව සහ 1. බිඳුව සහ 1. ඊගාට n සමාන 3 ප්‍රධාන ශක්ති මට්ටමේ උපශක්ති මට්ටම් 3ක් තිබුණා. ඒ උපශක්ති මට්ටම් 3 තමයි SPD 3S 3P 3D. 3S 3P 3D සඳහා අංක 3ක් තියෙනවා. බිඳුව 1 2. දැන් බලන්න n සමාන 4 ප්‍රධාන ශක්ති මට්ටමේ උපශක්ති මට්ටම් 4ක් තිබුණා SPDF. ඒවා අංක තමයි බිඳුව 1 2 3. මෙන්න ප්‍රධාන ක්වොන්ටම් අංකය, මෙන්න උද්දීඝාංශ ක්වොන්ටම් අංක, උපශක්ති මට්ටම් වලට අදාළ අංක. මෙන්න උද්දීඝාංශ ක්වොන්ටම් අංකයේ බිඳුව නම් උපශක්ති මට්ටම S, බිඳුව සහ 1 නම් උපශක්ති මට්ටම SP, උද්දීඝාංශ ක්වොන්ටම් අංකයේ බිඳුව 1 2 නම් උපශක්ති මට්ටම් SPD, උද්දීඝාංශ ක්වොන්ටම් අංක බිඳුව 1 2 3 නම් උපශක්ති මට්ටම් SPDF. ලෙස මේ ආකාරයට හඳුනා දිය හැකියි. මේ බලන්න මේ කියන කතාව ප්‍රධාන ශක්ති මට්ටමක ඇති උපශක්ති මට්ටම් කවරක්ද යන්න සොයා ගැනීම සඳහා L හා N අතර සම්බන්ධතාවක් ඉදිරිපත් කරනවා. මේ බලන්න සම්බන්ධතාව. L සමානයි L සමානයි බිඳුව 1 2 තිත්පේලයක් N ඍණ 1. ඕනම අවස්ථාවක ඔබට n නම් ප්‍රධාන ශක්ති මට්ටමක ඇති උපශක්ති මට්ටම් කවරක්ද යන්න සොයා ගැනීම සඳහා මෙන්න ඉදිරිපත් කර ඇති L සහ N අතර සම්බන්ධතාව. දැන් මොහොතක් බලමු. මෙතන n සමානයි 1 නම් බලන්න කීයද උත්තරය එන්නේ කියලා. n සමාන 1 ආදේශ කරොත් මෙතන L සමානයි බිඳුව. ඒ කියන්නේ n සමාන 1 ප්‍රධාන ශක්ති මට්ටමේ තියෙන්නේ L සමාන බිඳුව කියන්නේ S උපශක්ති මට්ටම. n සමාන 2 ගත්තොත් මෙතන 2 ආදේශ කරාම 2 ඍණ 1 1යි. ඒතර උත්තරය L සමාන බිඳුව 1යි.
බිඳුව එක කියන්නේ SP. දැන් ඔබ n සමානයි 3 ගන්න. n සමානයි 3 ආදේශ කරොත් මෙතන 3 ඍණ 1 2 2 කියන්නේ මෙතන ඉවරයි නේද? බිඳුව 1 2. L සඳහා අගයන් බිඳුව L සමාන 1 L සමාන 2 මේ අනුව S P D දැන් බලන්න L සමානයි බිඳුව නම් S L සමානයි බිඳුව 1 නම් SP L සමානයි බිඳුව 1 2 SPD මෙන්න මේ ආකාරයට ප්‍රධාන ශක්ති මට්ටම මෙන්න ප්‍රධාන ශක්ති මට්ටම ප්‍රධාන ක්වන්ටම් අංක 1 ප්‍රධාන ක්වන්ටම් අංක 1 නම් උපශක්ති මට්ටම එකයි තියෙන්නේ. එල්ලලාගේ එක අගය වෙන්න ඕනේ. මෙන්න එයාගේ බිඳුව. එතන ආදේශ කරාම n ඍණ 1 එක නම් බිඳුව එන්නේ. n සමාන 2 සඳහා l වලට අගයන් දෙකක් එනවා. බිඳුව 1යි. SP n සමාන 3 නම් l වලට අගයන් 3ක් එනවා. SPD n සමාන 4 නම් මෙතන එනවා 4 ඍණ 1 3. ඒතර බිඳුව 1 2 3. මේ තියෙන බිඳුව 1 2 3. උපශක්ති මට්ටම් 4යි. අපි මේ දක්වා සාකච්ඡා කළේ ප්‍රධාන ක්වන්ටම් අංකයෙන් උද්දීඝාංශ ක්වන්ටම් අංකය L n හා l අතර සම්බන්ධයෙන් ප්‍රධාන ශක්ති මට්ටමක ඇති උපශක්ති මට්ටම් සොයා ගැනීම. අපි දැන් බලමු ඊළඟ අවස්ථාව. ක්වන්ටම් අංක අතරින් ප්‍රධාන ක්වන්ටම් අංකය n ඉගෙන ගත්තා. ප්‍රධාන ශක්ති මට්ටම. ඊළඟට උද්දීඝාංශ ක්වන්ටම් අංකය උපශක්ති මට්ටම සිම්පල් L වල අගයන්ගෙන් L සමානයි 0 නම් S L සමානයි 1 නම් P L සමානයි 2 නම් D L සමානයි 3 නම් F. චුම්බක ක්වන්ටම් අංකය උපශක්ති මට්ටමක පවතින කාක්ෂික. දැන් S උපශක්ති මට්ටමේ කාක්ෂික එකයි තියෙන්නේ. P නම් උපශක්ති මට්ටමේ කාක්ෂික තියෙන 3. මේ කාක්ෂික 3 කවර කාක්ෂිකයකද ඉලෙක්ට්‍රෝන තියෙන්නේ කියන එක හරියටම නිවැරදිව හඳුනා ගැනීමට නැත්නම් ඉදිරිපත් කිරීමට අංකයක් අවශ්‍ය වෙනවා. නැත්නම් අපිට කියන්න වෙනවා මෙන්න මේ විදිහට x අක්ෂය ඔස්සේ තියෙන px කාක්ෂිකය y අක්ෂය ඔස්සේ තියෙන py කාක්ෂිකය z අක්ෂය ඔස්සේ තියෙන pz කාක්ෂිකය මේ ආදී වශයෙන් මේ කවර කාක්ෂිකයකද මේ ඉලෙක්ට්‍රෝනය තියෙන්නේ කියන එක px py pz ඒ සඳහා අපි අංක පාවිච්චි කරනවා. අංකණය කිරීමක් කරනවා. කාක්ෂික 3ට අංක 3ක් දෙනවා. මේ කාක්ෂික 3ට දෙන අංක තමයි චුම්බක ක්වන්ටම් අංක කියලා කියන්නේ. චුම්බක ක්වන්ටම් අංක බලන්න යම් උපශක්ති මට්ටමක ඉලෙක්ට්‍රෝන පවතින කාක්ෂිකය නිදසුන් ලෙස px py pz යන කාක්ෂිකය මේ චුම්බක ක්වන්ටම් අංකය මගින් නිරූපණය කරන්න බලාපොරොත්තු වෙන්නේ. px ද py ද pz ද කියන එක අංකයන් මගින් ඉදිරිපත් කිරීම කරන්න බලාපොරොත්තු වන්නේ. උපශක්ති මට්ටමේ ඇති කාක්ෂික කවරක්ද යන්න නිරූපණය කිරීම සඳහා චුම්බක ක්වන්ටම් අංකය හා උද්දීඝාංශ ක්වන්ටම් අංකය අතර සම්බන්ධතාව මෙලෙස දැක්වේ. යම් උපශක්ති මට්ටමක තියෙන කාක්ෂික සංඛ්‍යාව
කීයක්ද ඒ කාක්ෂික සඳහා මොනවද අංක කියන එක මෙන්න මේ සම්බන්ධතාවයෙන් ඉදිරිපත් කරනවා. ml කියන්නේ චුම්බක ක්වොන්ටම් අංකය. ඍණ L සිට ml සමානයි. ඍණ L බිඳුව ධන L දක්වා ව්‍යාප්ත වන ආකාරයට සැලකීමෙන් චුම්බක ක්වොන්ටම් අංක වල අගයන් සොයාගත හැකියි. අපි ගමු L සමානයි බිඳුව. ඔබ මේ වන විට හොඳ ආකාරවම දන්නෝ L සමානයි බිඳුව කියන්නේ S උපශක්තිමත්කම. L සමානයි බිඳුව අගය ආදේශ කරා මෙන්න මේ අගය විතරයි. ml වලට එක අගයක් එනවා බිඳුව. මේ අනුව L වලගේ බිඳුව නම් උද්දීඝාංශ ක්වොන්ටම් අංකය L. මේක L. උද්දීඝාංශ ක්වොන්ටම් අංකය L. L සමානයි බිඳුව. L සමානයි බිඳුව කියන්නේ S උපශක්තිමත්කම. S උපශක්තිමත්කම සඳහා L සමානයි බිඳුව ආදේශ කරාම එක අගය එන්නේ ml. මේ තියෙන ml බිඳුව විතරයි. කාක්ෂික එකයි. ඊළඟට L සමාන 1. L සමාන 1 කියන්නේ P උපශක්තිමත්කම. L සමාන 1 ආදේශ කරාම ඍණ 1 බිඳුව ධන 1. ml චුම්බක ක්වොන්ටම් අංක සඳහා අගයන් 3ක් එනවා. ඍණ 1 බිඳුව ධන 1. ඒ කියන්නේ කාක්ෂික 3ක් තියෙනවා. අංක 3ක් තියෙනවනේ. කාක්ෂික 3යි. කාක්ෂික සංඛ්‍යාව 3යි. අපි ඉගෙන ගත්තා S වලට කාක්ෂික 1යි තියෙන්නේ. P වලට කාක්ෂික 3ක් තියෙනවා කියලා ඉගෙන ගත්තා. D වලට කාක්ෂික 5ක් තියෙනවා කියලා ඉගෙන ගත්තා. එහෙනම් L සමානයි 2. L සමානයි 2 කියන්නේ D කාක්ෂිකය. නැත්නම් D උපශක්තිමත්කම. D උපශක්තිමත්කම L සමානයි 2 වුණත් ඍණ 2 එහා පැත්තේ ධන 2. ඍණ 2 ඍණ 1 බිඳුව 1 2 අන්න අංක 5. අංක 5ක් එනවා. කාක්ෂික සංඛ්‍යාව 5යි. මෙන්න F උපශක්තිමත්කම. L සමානයි 3. අංකණය කිරීම ml සඳහා ගියන්. L සමානයි 3 නම් ඍණ 3 සිට ධන 3. ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව 1 2 3. 7ක් වෙනවා අංක. කාක්ෂික සංඛ්‍යාව 7යි. මේ අනුව S උපශක්තිමත්කමේ තිබුණේ එක කාක්ෂිකයයි. එක කාක්ෂිකය එක අංකයයි තියෙන බිඳුව විතරයි. P උපශක්තිමත්කමේ තියෙනවා P කාක්ෂික 3ක්. P කාක්ෂික 3ට අංක 3යි. ඍණ 1 බිඳුව ධන 1. D උපශක්තිමත්කමේ තියෙනවා ඉලෙක්ට්‍රෝන 10 D කාක්ෂික 5ක. D කාක්ෂික 5ට අංක 5යි. ඍණ 2 ඍණ 1 බිඳුව 1 2. මේ අනුව F කාක්ෂික 7 මේ ඍණ 3 සිට ධන 3ට අංක 7ක්. මේ තමයි චුම්බක ක්වොන්ටම් අංකය. මේ වන විට පරමාණුක ඉලෙක්ට්‍රෝනය පවතින ප්‍රධාන ශක්ති මට්ටම. ප්‍රධාන ශක්ති මට්ටම ප්‍රධාන ක්වොන්ටම් අංකයෙන් නිරූපණය n simple n. simple n සමානයි 1 2 3 4 යන ආදී පරිදි. ඒ ඉලෙක්ට්‍රෝනයේ පවතින උපශක්ති මට්ටම SPDF යන උපශක්ති මට්ටම. උද්දීඝාංශ ක්වොන්ටම් අංකයෙන් නිරූපණය නො L සමානයි බිඳුව S 1 P L සමානයි 2 D L සමානයි 3 F. ඊළඟට ප්‍රධාන ක්වොන්ටම් අංකය උද්දීඝාංශ ක්වොන්ටම් අංකය L. ඊගාට චුම්බක ක්වොන්ටම් අංකය උපශක්ති මට්ටමක ඇති කාක්ෂික සංඛ්‍යාව. ml වලින් නිරූපණය කරන චුම්බක ක්වොන්ටම් අංකයෙන් S උපශක්ති මට්ටමේ කාක්ෂික 1යි ml බිඳුවයි.
P උපශක්ති මට්ටමේ කාක්ෂික 3යි ml වලට අගයන් 3යි ඍණ 1 බිඳුව ධන 1. D උපශක්ති මට්ටමේ කාක්ෂික 5යි ml සඳහා අගයන් 5යි ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2. F උපශක්ති මට්ටමේ කාක්ෂික 7යි ml සඳහා අගයන් 7ක් තියෙනවා. ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව 1 2 3. මේ ක්වොන්ටම් අංක 3ක් පිළිබඳව පැහැදිලි කළේ. ඊළඟ අවස්ථාව. බැමුම් ක්වොන්ටම් අංකය. නැත්නම් භ්‍රමණ ක්වොන්ටම් අංකය. කාක්ෂිකයක ඇති ඉලෙක්ට්‍රෝනයක දිශානතිය. කාක්ෂිකයක ඇති ඉලෙක්ට්‍රෝනයක දිශානතිය කියලා කියන්නේ ඒ කාක්ෂික ඉලෙක්ට්‍රෝනයේ දක්ෂිණාවර්ත භ්‍රමණය වෙනවද? ඒ කාක්ෂික ඉලෙක්ට්‍රෝනය වාමාවර්තව භ්‍රමණය වෙනවද යන්න සඳහන් කිරීම තමයි මේ දිශානතිය යන්නේ අදහස් කරන්නේ. MS බැමුම් නැත්නම් භ්‍රමණ ක්වොන්ටම් අංකය. බැමුම් ක්වොන්ටම් අංකය කියලා කියන්නේ MS භ්‍රමණ ක්වොන්ටම් අංකය. ඒකට අගයන් දෙකයි තියෙන ධන භාගය හෝ ඍණ භාගය. ධන භාගය නම් ඉලෙක්ට්‍රෝනයේ දක්ෂිණාවර්තව භ්‍රමණය වෙනවා. MS සමානයි ධන භාගය. ධන භාගය නම් දක්ෂිණාවර්ත භ්‍රමණය. MS සමානයි ඍණ භාගය අනිත් එක. MS ඍණ භාගය ඉලෙක්ට්‍රෝනය වාමාවර්තව භ්‍රමණය වෙනවා. මේ ආකාරයට දක්ෂිණාවර්ත හෝ වාමාවර්ත භ්‍රමණය වී කාක්ෂිකයක ඉලෙක්ට්‍රෝනය කාක්ෂිකයක එක ඉලෙක්ට්‍රෝනයක් ඇති විට එය දක්ෂිණාවර්ත හෝ වාමාවර්ත හෝ භ්‍රමණය විය හැකි. එය මෙන්න මේ අංකණය අනුව ඉදිරිපත් කරනවා. කාක්ෂිකයක තිබිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2යි. එය මෙසේ විය යුතුයි. ඒ අවස්ථා දෙක තමයි MS ධන භාගය සහ ඍණ භාගය යන අවස්ථා දෙකම. මේ විදිහට ඉලෙක්ට්‍රෝන දෙකම එකිනෙකට ප්‍රතිවිරුද්ධ දිශාවන්ට භ්‍රමණය වීම තමයි මේ ධන සහ ඍණ ලකුණ වෙනස් කිරීමෙන් පෙන්වුම් කරන්නේ. මේ විදිහට පරමාණුක ඉලෙක්ට්‍රෝනයක් නිරූපණය කළ හැකි ප්‍රධාන ක්වොන්ටම් අංක 4ක් ගැන කතා කළේ. බලමු ඉතිරි කොටස. හීලියම් පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝන වල ප්‍රධාන ක්වොන්ටම් අංකය N, උද්දීඝාංශ ක්වොන්ටම් අංකය L, චුම්බක ක්වොන්ටම් අංකය Ml සහ බැමුම් ක්වොන්ටම් අංකය MS යන මේවායේ අගයන් අපි බලමු කොහොමද ලබා ගන්නේ. හීලියම් පරමාණුක ඉලෙක්ට්‍රොනික වින්‍යාස ලිව්වොත් 1s2 1s2 ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. මේ ඉලෙක්ට්‍රෝන දෙකම තියෙන පළවන ප්‍රධාන ශක්ති මට්ටමේ 1. ඒ ඉලෙක්ට්‍රෝන දෙකම තියෙන්නේ S නම් උපශක්ති මට්ටමේ. ප්‍රධාන ක්වොන්ටම් අංකය 1යි. උද්දීඝාංශ ක්වොන්ටම් අංකය S උපශක්ති මට්ටමේ තියෙන්නේ L සමාන 0යි. මේ ඉලෙක්ට්‍රෝන දෙකම තියෙන්නේ එක කාක්ෂිකයක. කාක්ෂිකයේ අංකය එක කාක්ෂිකයයි තියෙන්නේ. ඒ නිසා ml බිඳුව. එක කාක්ෂිකයක් නම් බිඳුව වගේ තියෙනවා. මේ ඉලෙක්ට්‍රෝන දෙකේ මේ වනේට ක්වොන්ටම් අංක 3ක් එක හා සමානයි. මොනවද ක්වොන්ටම් අංක 3? ප්‍රධාන ක්වොන්ටම් අංකය, උද්දීඝාංශ ක්වොන්ටම් අංකය, චුම්බක ක්වොන්ටම් අංකය. මේ අවස්ථා තුනම එක හා සමානයි. දැන් බලමු ඊළඟ අවස්ථාව. මේ ඉලෙක්ට්‍රෝන දෙක එක කාක්ෂිකයක තියෙන්නේ S කාක්ෂිකේ. ඒ කාක්ෂික ඉලෙක්ට්‍රෝන දෙක තියෙන්නේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ
බැමුම් ලෙස ඔබ ඉගෙන ගත්තා මේ විදිහට. ඒ නිසා ඉලෙක්ට්‍රෝන දෙකෙහි බැමුම් භ්‍රමණය එකිනෙකට වෙනස් විය යුතුයි. එකක් දක්ෂිණ ආවර්ත නම් අනිත් ඉලෙක්ට්‍රෝනය වාම ආවර්ත. ළමයිනි මින් ඔබට තහවුරු වෙනවා. පරමාණුක කිසිදු ඉලෙක්ට්‍රෝන දෙකකට එක සමාන ක්වොන්ටම් අංක කුලක තිබිය නොහැකි බව. ක්වොන්ටම් අංක 3ක් සමාන වුණත් 4 වෙනි එක වෙනස් විය යුතුයි. කිසිදු අවස්ථාවක මූලද්‍රව්‍ය පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝන දෙකක ක්වොන්ටම් අංක සියල්ලම එක හා සමාන නොවේ. එක හා සමාන නොවේ. ඉලෙක්ට්‍රෝනෙන් ඉලෙක්ට්‍රෝනයට ඊට අනන්‍ය වූ ක්වොන්ටම් අංක කුලකයක් තිබිය යුතුයි. ක්වොන්ටම් අංක කුලකය කිව්වේ N, L, Ml, Ms යන අගයන් 4. N, L, Ml, Ms යන අගයන් 4 එකට ගත්තම අපි කියනවා ක්වොන්ටම් අංක කුලකය. මේ නිසා හීලියම් පරමාණුවේ ඉලෙක්ට්‍රෝන දෙකේ ක්වොන්ටම් අංක කුලක එකිනෙකට වෙනස්. කිසිවිටකවත් මූලද්‍රව්‍ය පරමාණුක කිසිදු ඉලෙක්ට්‍රෝන දෙකක ක්වොන්ටම් අංක කුලක සියල්ලම සමාන විය නොහැකිය. ස්ථිර වශයෙන්ම ක්වොන්ටම් අංක කුලක එකිනෙකින් වෙනස් විය යුතුයි. බලන්න හීලියම් පරමාණුවේ ඉලෙක්ට්‍රෝන දෙකක් තිබුණා. ඒ ඉලෙක්ට්‍රෝන දෙකේ ක්වොන්ටම් අංක 3ක් එක හා සමාන වුණත් තවත් ක්වොන්ටම් අංකයක් ගත්තම එකිනෙකින් වෙනස් වෙනවා. ප්‍රධාන ශක්ති මට්ටම 1. පළවන ප්‍රධාන ශක්ති මට්ටමේ මේ ඉලෙක්ට්‍රෝන දෙකම තියෙන්නේ. S උපශක්ති මට්ටමේ මේ ඉලෙක්ට්‍රෝන දෙකම තියෙන්නේ. එක කාක්ෂිකයක මේ ඉලෙක්ට්‍රෝන දෙකම තියෙන්නේ. ඒ නිසා N සමානයි, L සමානයි, Ml සමානයි. පළවන ප්‍රධාන ශක්ති මට්ටම. උද්දීඝාංශ ක්වොන්ටම් අංකයේ බිඳුව S උපශක්ති මට්ටම. Ml කාක්ෂික 1යි බිඳුවයි. නමුත් භ්‍රමණය වෙනස්. මේ අනුව හීලියම් වල ඉලෙක්ට්‍රෝන දෙකෙහි ක්වොන්ටම් අංක කුලක මෙන්න මේ විදිහට යන්න පුළුවන්. 1.0.0යි 1.0.0යි ධන භාගය. අනිත් එක 1.0.0යි ඍණ භාගය. මෙන්න හීලියම් වල ඉලෙක්ට්‍රෝන දෙකෙහි ක්වොන්ටම් අංක කුලක 1.0.0 භාගය 1.0.0 ඍණ භාගය. හීලියම් පරමාණුවේ ඇති ඉලෙක්ට්‍රෝන දෙකෙහි ක්වොන්ටම් අංක 3ක් එක හා සමානයි. හීලියම් පරමාණුවේ ඇති ඉලෙක්ට්‍රෝන දෙකෙහි ක්වොන්ටම් අංක 3ක් එක හා සමානයි. ඒවායේ එකිනෙකට වෙනස් වී ඇත්තේ බැමුම් ක්වොන්ටම් අංකයේ පමණි. මේ තියෙන්නේ මෙන්න මේ ක්වොන්ටම් අංකය විතරයි වෙනස් වෙලා තියෙන්නේ. බැමුම් ක්වොන්ටම් අංකය විතරයි. මින් තහවුරු වන්නේ මේක තමයි වැදගත්ම වාක්‍යය. මින් තහවුරු වන්නේ පරමාණුක කිසිදු ඉලෙක්ට්‍රෝන දෙකකට එකම ක්වොන්ටම් අංක කුලකය තිබිය නොහැකි බවයි. ඒ නිසා ළමයි මූලද්‍රව්‍ය පරමාණුක ඇති කිසිදු ඉලෙක්ට්‍රෝන දෙකකට එකම ක්වොන්ටම් අංකය කුලකය තිබිය නොහැකි බවයි කියන්න පුළුවන්. එකම කාක්ෂිකයක තිබුණත් ඒ ඉලෙක්ට්‍රෝන දෙක ප්‍රතිවිරුද්ධ භ්‍රමණය වීම තිබෙන නිසා බැමුම් ක්වොන්ටම් අංකයෙන් හෝ වෙනස් විය යුතුයි. ඒ නිසා පරමාණුක කිසිදු ඉලෙක්ට්‍රෝන දෙකකට
එකම ක්වොන්ටම් අංක කුලක තිබිය නොහැකි බවයි. පැහැදිලි? දැන් බලන්න පෞලි බහිෂ්කාර මූලධර්මය. මේ පෞලි බහිෂ්කාර මූලධර්මයෙන් කියවෙන්නේ කාක්ෂිකයක පිරී තිබිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව දෙකකට සීමා වන බව. කාක්ෂිකයක පිරී තිබිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව දෙකකට සීමා වන බව. ඉන් කියවෙන්නේ දක්ෂිණාවර්ත භ්‍රමණය නම් ධන භාගයයි වාමාවර්ත භ්‍රමණය නම් ඍණ භාගයයි. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝනයේ බැමුම් භ්‍රමණය එකිනෙක වෙනස්. ms එකිනෙක වෙනස් බවයි කියවෙන්නේ. ඉන් අදහස් වන්නේ එක කාක්ෂිකයේ ඉලෙක්ට්‍රෝන දෙකක් එක කාක්ෂිකයක ඉලෙක්ට්‍රෝන දෙකක් තිබුණත් එම ඉලෙක්ට්‍රෝන දෙකේ බැමුම නැත්නම් බැමුම් ක්වොන්ටම් අංකය එකිනෙකට වෙනස් වීමෙන් කිසිවිටකවත් එකම කාක්ෂිකයේ ඉලෙක්ට්‍රෝන දෙකක් තිබුණත් ඒවායේ ක්වොන්ටම් අංක එකිනෙකින් වෙනස් වන බවයි. මින් අදහස් වන්නේ පෞලි බහිෂ්කාර මූලධර්මයෙන් කියවෙන කරුණෙන් අදහස් වන්නේ එකම කාක්ෂිකයක ඉලෙක්ට්‍රෝන දෙකක් තිබුණා. ඒ ඉලෙක්ට්‍රෝන දෙකේ බැමුම් එකිනෙකට වෙනස් බැවින් ක්වොන්ටම් අංක එකිනෙකින් වෙනස් විය යුතු බව. එකම ක්වොන්ටම් අංක කුලකයක් සහිත ඉලෙක්ට්‍රෝන දෙකක් තිබිය නොහැකි බවයි මින් කියවෙන්නේ. පෞලි බහිෂ්කාර මූලධර්මයෙන් තහවුරු කරන්නේ එකම ක්වොන්ටම් අංකය සහිත එකම ක්වොන්ටම් අංක කුලකයක් සහිත ඉලෙක්ට්‍රෝන දෙකක් පරමාණුක කිසි අවස්ථාවක තිබිය නොහැකි බවයි. අපි දැන් බලමු ක්වොන්ටම් අංක 4ක් ගැන සාකච්ඡා කරා. ප්‍රධාන ක්වොන්ටම් අංකය n, උද්දීඝාංශ ක්වොන්ටම් අංකය l, චුම්බක ක්වොන්ටම් අංකය ml, බැමුම් ක්වොන්ටම් අංකය ms. දැන් අපි මේ යටතේ අභ්‍යාස කීපයක් බලමු, සාකච්ඡා කරමු. ක්වොන්ටම් අංක පිළිබඳ බලමු. පළමු අභ්‍යාසය සෝඩියම් පරමාණුක බාහිරතම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනය හා සම්බන්ධ මෙන්න මේ ක්වොන්ටම් අංක කුලකය සඳහන් කරන්න. අපි ඉස්සෙල්ලාම ලියමු සෝඩියම් වල ඉලෙක්ට්‍රොනික වින්‍යාසය. සෝඩියම් 1s2 11යි, 2s2 2p6 3s1. මෙන්න සෝඩියම් පරමාණුවේ ඉලෙක්ට්‍රෝන 11 ඒ ඉලෙක්ට්‍රෝන උපශක්ති මට්ටම් වලට පිරී ඇති ආකාරය. බාහිරතම ශක්ති මට්ටමේ. බාහිරතම ශක්ති මට්ටමේ කියන්නේ 3s. තුවන ප්‍රධාන ශක්ති මට්ටමේ S නම් උපශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙන්නේ. දැන් අපි මේ ඉලෙක්ට්‍රෝන පිළිබඳ සියලු තොරතුරු ක්වොන්ටම් අංක වලින් දෙන්නවා. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන පිළිබඳ සියලු තොරතුරු n. මේ ඉලෙක්ට්‍රෝනයේ තියෙන කුමන ප්‍රධාන ශක්ති මට්ටමකද?
n සමානයි 3යි. මේ ඉලෙක්ට්‍රෝනයේ තියෙන උපශක්ති මට්ටම මොකද්ද? S. උපශක්ති මට්ටමේ ක්වාන්ටම් අංකය L. උද්දීඝාංශ ක්වාන්ටම් අංකය S. උපශක්ති මට්ටම සඳහා L වලගේ බිඳුව. L සමාන බිඳුව නම් S, L සමාන 1 නම් P, 2 නම් D, 3 නම් F. SPDF. L සමාන බිඳුව S. S උපශක්ති මට්ටමේ කාක්ෂික එකයි තියෙන්නේ. එක කාක්ෂිකයි ගෝලාකාර කාක්ෂිකය. ඒ කාක්ෂිකය සඳහා දෙන අංකය ml ml. චුම්බක ක්වාන්ටම් අංකය කියලා කියන්නේ කාක්ෂිකය සඳහා දෙන අංකය. කාක්ෂිකය සඳහා දෙන අංකය ml බිඳුවයි. එක කාක්ෂිකයක් තියෙන්නේ. එක කාක්ෂිකයක් නම් ml බිඳුව. කාක්ෂික තුනක් නම් p කාක්ෂික තුනක් තියෙනවානේ. එහෙනම් ml ඍණ 1 බිඳුව ධන 1. එකක් නම් බිඳුව. දැන් ඉලෙක්ට්‍රෝනයේ භ්‍රමණය. මේ ඉලෙක්ට්‍රෝනයේ භ්‍රමණය දක්ෂිණාවර්ත විය හැකි. සමහර විට හෝ මේ ඉලෙක්ට්‍රෝනයේ භ්‍රමණය වාමාවර්ත විය හැකි. එහෙමනම් අපිට මේකට ලියන්න පුළුවන් භ්‍රමණ බැමුම් ක්වාන්ටම් අංකය ms සමානයි බැමුම් ක්වාන්ටම් අංකය ms සමානයි ධන භාගය හෝ ඍණ භාගය. ඒ නිසා මේ පිටස්තරම ඉලෙක්ට්‍රෝනය සඳහා ක්වාන්ටම් අංක කුලක එක්ක මේක වෙන්න පුළුවන් නැත්නම් මෙන්න මේක වෙන්නත් පුළුවන්. හෝ n සමානයි 3 l සමානයි බිඳුව ml සමානයි බිඳුව ms සමානයි ඍණ භාගය. එනිසා සෝඩියම් පරමාණුවේ පිටස්තරම කවචයේ ඇති ඉලෙක්ට්‍රෝනය සඳහා ක්වාන්ටම් අංක කුලකය ලියන්නේ කිව්වොත් මෙන්න මේ විදිහට ලියන්න පුළුවන් n l ml ms අනුපිළිවෙල සැලකීමෙන් n සමාන 3 බිඳුව බිඳුව ධන භාගය හෝ 3යි බිඳුවයි බිඳුවයි ඍණ භාගය. ඔබට දැන් පැහැදිලි ඇති සෝඩියම් පරමාණුක පිටස්තරම උපශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝනයක් තිබුණා. ඒ ඉලෙක්ට්‍රෝනය තිබුණේ සෝඩියම් වල 1s2 2s2 2p6 3s1 තුන්වන ප්‍රධාන ශක්ති මට්ටමේ මේ ඉලෙක්ට්‍රෝනය තිබුණේ මෙන්න මේ ඉලෙක්ට්‍රෝනයේ ක්වාන්ටම් අංක කුලකය හැව්වේ තුන්වන ප්‍රධාන ශක්ති මට්ටම S උපශක්ති මට්ටම L සමානයි බිඳුව කාක්ෂික 1යි ml සමානයි බිඳුව ප්‍රධාන ක්වාන්ටම් අංකය උද්දීඝාංශ ක්වාන්ටම් අංකය චුම්බක ක්වාන්ටම් අංකය ml කාක්ෂිකය සඳහා බිඳුව භ්‍රමණ ක්වාන්ටම් අංකය බැමුම් ක්වාන්ටම් අංකය ms සමානයි ධන භාගය නැත්නම් ඍණ භාගය. මේ නිසා ඔබේ පිළිතුර මේක හෝ මේක.
ඉලෙක්ට්‍රෝන එක දක්ෂිණාවර්ත භ්‍රමණය හෝ වාමාවර්ත භ්‍රමණය විය යුතුයි. බලමු ඊළඟ අවස්ථාව. ලිතියම් පරමාණුක දැන් ඔබට මේක කරන්න පුළුවන්. මේ වගේ ප්‍රශ්නක මොකද ඉස්සෙල්ලම කරන්න ඕනේ? ලිතියම් පරමාණු ඉලෙක්ට්‍රෝන වින්‍යාසය හිතන්න. ලිතියම් පරමාණුක බාහිරතම ශක්තිය මට්ටමේ NL ML MS ක්වොන්ටම් අංක කුලක කවරක්ද? ලිතියම් පරමාණුක ඉලෙක්ට්‍රෝන 3යි 1s2 2s1. මෙන්න මේ ඉලෙක්ට්‍රෝනේ බාහිරතම පරමාණුක බාහිරතම ශක්ති මට්ටමේ මෙන්න මෙයාගේ ක්වොන්ටම් අංක කුලක අපෙන් අහන්නේ. මේ බාහිර ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනේ ක්වොන්ටම් අංක කුලක මෙන්න මේ බාහිර ශක්ති මට්ටමේ මෙන්න මෙයා ගැන හතර අහන්නේ. N L ML MS බලමු අපි අවසාන ඉලෙක්ට්‍රෝනේ තියෙන දෙවන ප්‍රධාන ශක්ති මට්ටමේ n සමාන 2 S උප ශක්ති මට්ටමේ L සමාන 0.9 S එක කාක්ෂිකය තියෙන ML බිඳුවයි භ්‍රමණය දක්ෂිණාවර්ත විය හැකි ධන භාගය. මේ ඉලෙක්ට්‍රෝන දක්ෂිණාවර්ත භ්‍රමණය හෝ වාමාවර්ත භ්‍රමණය විය හැකි දක්ෂිණාවර්ත නම් ධන භාගය. නැත්නම් මේ විදිහ වෙන්න පුළුවන් n සමාන 2 L සමාන 0 ML සමානයි 0 MS සමානයි ඍණ භාගය. එක්ක මේ ක්වොන්ටම් අංක කුලකය නැත්නම් මේ ක්වොන්ටම් අංක කුලකය. මේක හෝ මේක. මේ නිසා ලිතියම් පරමාණුවේ පිටස්තරම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනේ ක්වොන්ටම් අංක කුලකය ගත්තොත් ඒ ක්වොන්ටම් අංක කුලකය N L ML MS අණුපිළිවෙල අණුව 2.0.0 ධන භාගය හෝ 2.0.0 ඍණ භාගය. මේ ක්වොන්ටම් අංක කුලකය හෝ මේ ක්වොන්ටම් අංක කුලකය විය හැකියි. අපි දැන් බලමු ඊළඟ ප්‍රශ්නය. පොටෑසියම් පරමාණුවක හා ක්‍රෝමියම් පරමාණුවක බාහිර ප්‍රධාන ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝන එක N L ML MS N ප්‍රධාන ක්වොන්ටම් අංකය L උද්දීඝාංශ ක්වොන්ටම් අංකය ML චුම්බක ක්වොන්ටම් අංකය MS බැමුම් ක්වොන්ටම් අංකය යන ක්වොන්ටම් අංක කුලක සඳහන් කර ඒවා අතර පවතින යම්කිසි සම්බන්ධතාවක් වෙතොත් එය සඳහන් කරන්න. බලමු පොටෑසියම් 19 1s 2s 2p 3s 3p 18 3d නෙමෙයි 4s අපි ක්‍රෝමියම් ගමු 24යි විශේෂිත ඉලෙක්ට්‍රොනික වින්‍යාසයක් 1s2 2s2 2p6 3s 3p 4s 3d 4s 3d
නස්ටිට ඈතින්ම තියෙන්නේ 3D නෙමෙයි 4S. උපශක්ති මට්ටම් වල ශක්තිය ආරෝහණ පිළිවෙල අනුව ලිව්වම 4S වල ශක්තිය අඩු නිසා වේලාසෙන් ලියනවා. ඊට පස්සේ 4S ලිව්වට පස්සේ 3D වල ශක්තිය වැඩි නිසා පස්වල ලියනවා. නමුත් නස්ටිට ඈතින්ම තියෙන 4S. පොටෑසියම් පරමාණුක හා ක්‍රෝමියම් පරමාණුක බාහිරතම ප්‍රධාන ශක්තිමත්. බාහිරතම ප්‍රධාන ශක්තිමත්වය කියලා කියන්නේ n සමානයි 4. බාහිරතම ප්‍රධාන ශක්තිමත්වය n සමානයි 4. බලන්න මේ මූලද්‍රව්‍ය පරමාණු දෙකක්. පොටෑසියම් පරමාණුවේ 4s එක ඉලෙක්ට්‍රෝනය. ක්‍රෝමියම් පරමාණුවේ 4s එක ඉලෙක්ට්‍රෝනය. ඉතින් මේ දෙන්නගෙම ක්වොන්ටම් අංක කුලක සමාන වෙනවා. මේ දෙන්නගෙම ක්වොන්ටම් අංක කුලක සමාන වෙන්න ඕන. n සමානයි 4. s කියන්නේ උපශක්ති මට්ටම. ප්‍රධාන ශක්ති මට්ටම 4 වෙනි එක. උපශක්ති මට්ටම s. උපශක්ති මට්ටමේ ක්වොන්ටම් අංකය තමයි උද්දීඝාංශ ක්වොන්ටම් අංකය. L සමාන 0 නම් තමයි S. එමනම් L සමාන 0. S උපශක්ති මට්ටමේ කාක්ෂික එකයි තියෙන්නේ. චුම්බක ක්වොන්ටම් අංකයේ කාක්ෂික එකක් තියෙනවා නම් 0. කාක්ෂික තුනක් තියෙනවා නම් ඍණ 1 බිඳුව ධන 1. ඒතර කාක්ෂික එකයි තියෙන්නේ. ml බිඳුව. භ්‍රමණය දක්ෂිණාවර්ත භ්‍රමණය විය හැකි. ms ධන භාගය හෝ වාමාවර්ත භ්‍රමණය විය හැකි. එනිසා n සමාන 4, l සමාන 0, ml සමාන 0, ms සමානයි ඍණ භාගයේ විය හැකි. මේ නිසා පොටෑසියම් සහ ක්‍රෝමියම් මේ මූලද්‍රව්‍ය පරමාණු දෙකේ පිටස්තරම උපශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනය ගත්තොත් මේ ඉලෙක්ට්‍රෝනය සඳහා ක්වොන්ටම් අංක කුලක පරමාණු දෙකේම මේ ඉලෙක්ට්‍රෝනය සඳහා ක්වොන්ටම් අංක කුලක 1 හා සමාන විය හැකියි. මේ එක් අවස්ථාවක මේ ඊළඟ අවස්ථාවේ මේක හෝ මේක ක්වොන්ටම් අංක කුලක තියෙන්නේ මේක හෝ ඊළඟ අවස්ථාව ක්වොන්ටම් අංක කුලක 1 හා සමාන විය හැකියි. එනිසා ක්‍රෝමියම් පොටෑසියම් 4s එක බාහිරතම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනයේ ක්වොන්ටම් අංක කුලක 4යි 0.0යි ධන භාගය හෝ 4යි 0.0යි ඍණ භාගය විය හැකියි. 4.0 ධන භාගය හෝ 4.0 ඍණ භාගය විය හැකියි. මේ අනුව සම්බන්ධතාව තමයි ක්‍රෝමියම් වල පිටස්තරම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනයත් පොටෑසියම් වල පිටස්තරම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනයත් මේ ඉලෙක්ට්‍රෝන දෙකේම ක්‍රෝමියම් සහ පොටෑසියම් වල බාහිරතම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝන වල ක්වොන්ටම් අංක සියල්ලම සමාන විය හැකි බව අපි මුලින්ම සඳහන් කළා. ක්වොන්ටම් අංක ගැන සඳහන් කිරීමෙන් පසු කිසිදු මූලද්‍රව්‍යයක ඇති ඉලෙක්ට්‍රෝන දෙකක ක්වොන්ටම් අංක සියල්ලම සමාන විය නොහැක කියලා. පරමාණුවක ඇති ඉලෙක්ට්‍රෝන දෙකක ක්වොන්ටම් අංක කුලක එකිනෙකින් වෙනස් විය යුතුයි කියලා අපි
පැහැදිලිවම කිව්වා. නමුත් මේ පරමාණුක නෙමෙයි මේ කතා කරන්නේ. පරමාණු දෙකක මේ එක පරමාණුවක් මේ තව පරමාණුවක්. පරමාණු දෙකේ පිටස්තරම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනයේ ක්වොන්ටම් අංක කුලක එක හා සමාන විය හැකියි. ඒ නිසා අපෙන් අහුවා මේ සම්බන්ධව කිසියම් සම්බන්ධතාවක් නිරූපණය කරන්න පුළුවන්ද කියලා. ඒ සම්බන්ධතාව තමයි ඔබට කියන්න පුළුවන්. මෙතෙන් කිසියම් සම්බන්ධතාවක් වෙතොත් එය සඳහන් කරන්න. ඔබට කියන්න පුළුවන් පොටෑසියම් වලත් ක්‍රෝමියම් වලත් බාහිරතම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝන බාහිරතම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනයේ ක්වොන්ටම් අංක එක හා සමාන විය හැකි බව. ඒක තමයි සම්බන්ධතාව. බලමු ඊළඟ අවස්ථාව. ඇලුමිනියම් පරමාණුක බාහිරතම උපශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනය සඳහා ක්වොන්ටම් අංක කුලකය ඇලුමිනියම් බලමු. 13 1s2 2s2 2p6 3s2 3p1 පිටස්තරම ඉලෙක්ට්‍රෝනය මේක. පිටස්තරම උපශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනය මේක. ඇලුමිනියම් පරමාණුක බාහිරතම උපශක්ති මට්ටම. ඇලුමිනියම් පරමාණුවේ බාහිරතම උපශක්ති මට්ටම 3p. අපි ලියමු ක්වොන්ටම් අංක කුලකය. 3p වල ක්වොන්ටම් අංක කුලකය ලියනකොට අපි ගමු n සමානයි 3. p උපශක්ති මට්ටම. l සමානයි 0 කියලා ගත්තේ s නේ. p ට ගන්න l සමානයි 1. ඊගාවට ml කියන්නේ p උපශක්ති මට්ටමේ ඇති කාක්ෂිකය. ml ඍණ 1 බිංදුව ධන 1 කාක්ෂික තුනක් තියෙනවානේ. මේ කාක්ෂික තුනෙන් ඕනම එකක මේ ඉලෙක්ට්‍රෝනේ තියෙන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ කාක්ෂික වේලාසනයෙන් අපි යන්නේ මේ විදිහටනේ. කොටු තුනක් ගහලා. ඒ කාක්ෂික තුන කොටු තුනකින් නේ පෙන්වන්නේ. දැන් මේ ක්වොන්ටම් අංකයට දෙක කොටු නැහැ. අංක විතරයි. ඍණ 1 බිංදුව ධන 1. මේ කාක්ෂික තුනෙන් ඕනම එකක මේ ඉලෙක්ට්‍රෝනේ තියෙන්න පුළුවන්. මේ L සමාන 1 කියන්නේ උපශක්ති මට්ටම P. P වල එක ඉලෙක්ට්‍රෝනයක් තියෙන්නේ මේ ඕනම කාක්ෂිකයක තියෙන්න පුළුවන්. මේ කාක්ෂිකය වල අංක. ඒ ඉලෙක්ට්‍රෝනයේ බැමුම භ්‍රමණය එක්ක ධන භාගය වෙන්න පුළුවන්. නැත්නම් ඍණ භාගය වෙන්න පුළුවන්. මේ නිසා මේ 3p වල තියෙන ඉලෙක්ට්‍රෝනය මේ ඕනම කාක්ෂිකයක තියෙන්න පුළුවන්. එහෙනම් ඒ ඉලෙක්ට්‍රෝන සඳහා ක්වොන්ටම් අංක 3ක් ලියන්න පුළුවන් කාක්ෂික 3 වෙන වෙනම දාලා අවස්ථා 3කදී. ඒ වගේම බැමුම භ්‍රමණය දක්ෂිණාවර්ත නම් ධන භාගය වෙන්න පුළුවන්. වාමාවර්ත නම් ඍණ භාගය වෙන්නත් පුළුවන්. මේ නිසා මේ ඉලෙක්ට්‍රෝන සඳහා තිබිය හැකි ක්වොන්ටම් අංක කුලකය මෙන්න මේ ආකාරය වෙන්න ඕන. දැන් බලන්න n l ml ms n සමානයි 3යි. l එකයි. ml ඍණ 1 වෙන්න පුළුවන්, බිංදුව වෙන්න පුළුවන්, ධන 1 වෙන්න පුළුවන්. ms මේ සියල්ලම සඳහා ධන භාගය විය හැකියි. ඊට අමතරව මේ බලන්න 3යි 1යි බිංදුව 3යි 1යි ධන 1. ඊට අමතරව
තුවන ප්‍රධාන ශක්ති මට්ටමේ L සමාන 1 ඍණ 1 චුම්බක ක්වොන්ටම් ඍණ 1 වන කාක්ෂිකයේ භ්‍රමණය දක්ෂිණාවර්ත භ්‍රමණය වාමාවර්ත වෙන්න පුළුවන්. බිඳුව වන කාක්ෂිකයේ දක්ෂිණාවර්ත මේ වාමාවර්ත විය හැකියි. ධන 1 වන කාක්ෂිකයේ මේ දක්ෂිණාවර්ත මේ වාමාවර්ත විය හැකියි. ඒ නිසා මේ තුන P උපශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනය සඳහා නැත්නම් ඇලුමිනියම් වල බාහිරතම ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනය සඳහා ඇලුමිනියම් වල බාහිරතම ශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝනය සඳහා තිබිය හැකි ක්වොන්ටම් අංක කුලක ඇලුමිනියම් 1s2 2s2 2p6 3s2 3p1 3p1 මෙන්න මේ ඉලෙක්ට්‍රෝනය සඳහා ක්වොන්ටම් අංක කුලකය පිළිතුරු 1 2 3 4 5 6 මේ ලියා ඇති ක්වොන්ටම් අංක කුලක වලින් කවර හෝ එකක් හෝ විය හැකියි. මේ ඉලෙක්ට්‍රෝනය සඳහා ප්‍රධාන ක්වොන්ටම් අංකය සහ උද්දීඝාංශ ක්වොන්ටම් අංකය එකමයි. නමුත් බැමුම් ක්වොන්ටම් අංකය ms සහ චුම්බක ක්වොන්ටම් අංකය වෙනස් විය හැකියි. කාක්ෂික තුනක් තියෙන නිසා මේ කාක්ෂික තුනේ හෝ මේ කාක්ෂික තුනේ විය හැකියි. භ්‍රමණය දක්ෂිණාවර්ත හෝ වාමාවර්ත විය හැකියි. මේ නිසා එම ඉලෙක්ට්‍රෝනය සඳහා තිබිය හැකි ක්වොන්ටම් අංක කුලක මේ 6න් කවර හෝ එකක් විය හැකියි. අපි දැන් බලමු ඊළඟ අවස්ථාව. ප්‍රධාන ක්වොන්ටම් අංකය 2 n සමාන 2 උද්දීඝාංශ ක්වොන්ටම් අංකය L සමාන 1 වන n සමාන 2 උද්දීඝාංශ ක්වොන්ටම් අංකය L සමාන 1 n සමාන 2 L සමාන 1 කියන්නේ L සමාන බිඳුව කියන්නේ S L සමාන 1 කියන්නේ P. මේකෙන් අදහස් කරන්නේ P උපශක්ති මට්ටම. තර මේ සියල්ලගෙම කියවෙන්නේ 2P 2P උපශක්ති මට්ටම ගැන. ප්‍රධාන ක්වොන්ටම් අංකය 2 L සමාන 1 P 2P වන කාක්ෂික සංඛ්‍යාව. ඔබ දන්නවා P කිව්ව ගාම කාක්ෂික තුනක් තියෙනවා. P කිව්ව ගාම කාක්ෂික තුනක් තියෙනවා. නමුත් L සමාන 1 L සමාන 1 නම් කාක්ෂික සංඛ්‍යාව වෙන්නේ මෙතනින් ml වලින්. L සමාන 1 කිව්වම P L සමානයි 1 නම් ml සඳහා ගන්නේ ඍණ L බිඳුව ධන L. ඒ කියන්නේ L සමාන 1 නම් ඍණ 1 බිඳුව ධන 1 මෙන්න ආගයන් තුන. L සමාන 1 වන කාක්ෂික සංඛ්‍යාව. පිළිතුර මෙතන ml සඳහා ආගයන් තුනක් තියෙන කාක්ෂික තුනක්. ප්‍රධාන ක්වොන්ටම් අංකය 2. ඒ කියන්නේ ප්‍රධාන ක්වොන්ටම් අංකය 2 කියන්නේ n සමාන 2 වන ප්‍රධාන ශක්ති මට්ටම. n සමාන 2 වන ප්‍රධාන ශක්ති මට්ටමේ තියෙන 2s 2p. 2s කියන්නේ L සමාන බිඳුව. 2p කියන්නේ L සමාන 1. ඒ උද්දීඝාංශ ක්වොන්ටම් අංකය L සමාන 1 වන. ඒ කියන්නේ 2p කාක්ෂික සංඛ්‍යාව. ඉතින් 2p කාක්ෂික 3යි තියෙන්නේ. උත්තරේ අංක 3. මේ තියෙන්නේ කාක්ෂික වලට අංක. L සමාන 1 නම් මෙන්න ml අංක 3යි කාක්ෂික 3යි. ඊළඟ අවස්ථාව බලමු.
ප්‍රධාන ක්වොන්ටම් අංකය n සමාන 2. n සමාන 2 අහන්නේ කාක්ෂික. මෙන්න මේ අංකයේ තියෙන කාක්ෂික. n සමාන 2 තියෙන්නේ l සමානයි බිඳුව l සමාන 1. n සමාන 2ට තියෙනවා 2s 2p. මේ 2s මේ 2p. n සමාන 2 2s 2p. ml සමාන ඍණ 1 වන කාක්ෂික. l සමාන බිඳුවේ ml බිඳුව තියෙන. l සමාන 1 ml කාක්ෂික. l සමාන 1 නම් ඍණ 1 බිඳුව ධන 1. මේ අනුව ml සමාන ඍණ 1 වන කාක්ෂික මේක විතරයි තියෙන්නේ. මෙන්න මේ කාක්ෂික විතරයි. මේ කාක්ෂික තුනෙන් මේ අවස්ථාව විතරයි එන්නේ. එක කාක්ෂිකයයි. ප්‍රධාන ක්වොන්ටම් අංකය 2 n සමාන 2. ඒ වගේම n සමාන 2 තියෙන 2s 2p. s වල චුම්බක ක්වොන්ටම් අංකය ml සමාන බිඳුවයි. මේකේ ඍණ 1 බිඳුව ධන 1 p වල. ඒ නිසා එකම එක කාක්ෂිකය එන්නේ ml සමාන ඍණ 1 වන. ඒ අනුව කාක්ෂික සංඛ්‍යාව උත්තරේ 1. බලමු ඊළඟ අවස්ථාව. ප්‍රධාන ක්වොන්ටම් අංකය 3 ළමයි n සමාන 3. චුම්බක ක්වොන්ටම් අංකය ml සමාන බිඳුව හා ඍණ 1 වන කාක්ෂික සංඛ්‍යාව. හොඳට බලන්න මේ ප්‍රශ්නේ. n සමාන 3 l සමානයි බිඳුව l සමාන 1 l සමාන 2. තුවන ප්‍රධාන ශක්ති මට්ටමේ SPD උපශක්ති මට්ටම් තුනක් තියෙනවා. බිඳුව 1 2. මේවා තියෙන ml අගයන් S උපශක්ති මට්ටම්. S P D ඔබ මේ වන විටත් දන්නවා S සඳහා කාක්ෂික 1යි. ml සඳහා අගය බිඳුව. P කාක්ෂික 3යි. L සමාන 1 නම් ml අගයන් ඍණ 1 බිඳුව ධන 1. L සමාන 2 නම් D උපශක්ති මට්ටම කාක්ෂික 5යි. L සමාන 2 නම් ඍණ 2 ඍණ 1 බිඳුව 1 2. ඍණ 2 ඍණ 1 බිඳුව 1 2. කාක්ෂික 5 අංක මෙන්න කාක්ෂික 3 අංක මෙන්න කාක්ෂික 1 අංකයේ බිඳුව විතරයි. අහන්නේ n සමාන 3. හා චුම්බක ක්වොන්ටම් අංකය ml මෙතිය චුම්බක ක්වොන්ටම් අංකය ml බිඳුව ඍණ 1 වන කාක්ෂික. බිඳුව වන කාක්ෂික මෙතන තියෙන 3ක්. මේ අවස්ථා 3. බිඳුව වන කාක්ෂික තියෙන මෙතන මේ අවස්ථාව තියෙනවා. මේ අවස්ථාව තියෙනවා. මේ අවස්ථාව තියෙනවා. බිඳුව වන කාක්ෂික 3යි. ඍණ 1 වන කාක්ෂික තියෙනවා. මෙතන තියෙනවා. මෙතන තියෙනවා. මේ අනුව හොඳට බලන්න. n සමානයි 3. ඒකේ තියෙන උපශක්ති මට්ටම SPD. ඒවයි තියෙන කාක්ෂික වල අංක මෙන්න. අපෙන් අහන්නේ ml චුම්බක ක්වොන්ටම් අංකයේ බිඳුව හා බිඳුව වන කාක්ෂික 3යි. ඍණ 1 වන කාක්ෂික 2යි. p වලට එකක් තියෙනවා. d වලට එකක් තියෙනවා ඍණ 1 වන. මේ අනුව මුළු කාක්ෂික සංඛ්‍යාව මෙතන 3යි මෙතන 2යි 5යි. උත්තරය 1. පිළිතුර 1 විය යුතුයි.
කාක්ෂික සංඛ්‍යා 5යි. බලමු ඊළඟ ප්‍රශ්නයට යන්න. තුන්වන ප්‍රධාන ශක්ති මට්ටමේ n සමාන 3 පවතින මුළු කාක්ෂික සංඛ්‍යාව. මේ වගේ වෙලාවක තුන්වන ප්‍රධාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයක් පුළුවන්ද? n සමාන 1 ඉලෙක්ට්‍රෝන 2යි. n සමාන 2 8යි. n සමාන 3 18යි. n සමාන 4 32යි. ළමයිනේ n සමාන 3යි. පිරයගේ උපරිම ඉලෙක්ට්‍රෝන ගාන 18යි. ඉලෙක්ට්‍රෝන ගාන 18 නම් එක කාක්ෂිකයක උපරිම 2යි. කාක්ෂික සංඛ්‍යාව සමානයි 18 බෙදන්න 2 කාක්ෂික 9. තුන්වන ප්‍රධාන ශක්ති මට්ටමේ පවතින මුළු කාක්ෂික සංඛ්‍යාව. මේක තමයි ලේසිම ක්‍රමය. මුළු ඉලෙක්ට්‍රෝන ගාන 18යි. එක කාක්ෂිකයක උපරිම ඉලෙක්ට්‍රෝන 2යි. එමනම් දෙකෙන් බෙදුවම කාක්ෂික 9යි. n සමාන 3 3s 3p 3d S කාක්ෂික 1යි. P කාක්ෂික 3යි. D කාක්ෂික 5යි. මේ අනුව මුළු ගාන 9යි. මේ පිළිතුර ලබා ගත හැකි තවත් ආකාරයක්. S 1යි P 3යි D 5යි. D උපශක්ති මට්ටමේ කාක්ෂික 5යි. P උපශක්ති මට්ටමේ කාක්ෂික 3යි. S වල 1යි. සේරම මුළු කාක්ෂික 9යි. පිළිතුර අංක 2. පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝනයක අනන්‍යතාව ක්වොන්ටම් අංක 4ක් NL ML MS ලෙස ප්‍රකාශ කරන්න පුළුවන්. පහත ක්වොන්ටම් අංක කුලක අතරින් පරමාණුක ඉලෙක්ට්‍රෝනයක් සඳහා ක්වොන්ටම් අංක කුලකයක් ලෙස පිළිගත නොහැකි. කොහොමද මේක උත්තරේ හොයාගන්නේ? 4යි 2යි 0යි භාගයයි. කොහොමද අපි හොයාගන්නේ? ළමයිනි. පිළිගත නොහැකි ක්වොන්ටම් අංක කුලකය. මේ පහෙන් ඔබ දන්නවනේ n සමානයි යම් අගයක් ගත්තොත් n සමානයි 4 ගමු. n සමානයි 4 ගත්තම l වලට තිබිය හැකි අගයන් මොනවද? n සමානයි 4 ප්‍රධාන ශක්ති මට්ටමේ l වලට තිබිය හැකි අගයන් l කියන්නේ උපශක්ති මට්ටම. l සඳහා තිබිය හැකි අගයන් තමයි 0 1 2 3. हतर S, हतर P, हतर D, हतर F. इन समान हतर नाम में हतर बिंदु तीन पुलवा हतर बिंदु है तीन पुलवा हतर बिंदु अडांग तीन बिंदु तीन के काक्षिके ML बिंदु ने मितना ऋण के बिंदु दाने के ने तो कोटा में हतर ने के बिंदुව කියන්නේ L සමානයි බිඳුව කියන්නේ 4s. ඒකේ බිඳුව කියන්නේ එකම එක කාක්ෂිකයයි. ඒකේ ඉලෙක්ට්‍රෝනයක් තියෙන්න පුළුවන් වාමාවර්තව. ඒ විය හැකි මේක. මෙතන 4 වෙනි එකේ මේ තියෙන 4 වෙනි එකේ n සමාන 4 නම් L සමානයි 3 දක්වා යන්න පුළුවන්.
ඉතින් හතරවෙනි එකේ L සමාන 2 කියන්නේ D. D වලට කාක්ෂික පහක් තියෙනවා මේ. ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2. මේ ඕනම කාක්ෂිකයක ඉලෙක්ට්‍රෝනයක් තියෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. හරි. මේකත් තිබිය හැකියි. නමුත් ඔබට පේනවද මෙතන මේ L සමාන 1 නම් ml වලගේ ඍණ 1යි ධන 1යි අතර වෙන්න ඕන. L සමාන 2 නම් ml වලගේ ඍණ 2යි ධන 2යි අතර වෙන්න ඕන අගයන්. එහෙමයි මේ අංක පිළිట్లా තියෙන්නේ. මෙන්න මෙතන අංක 3 මෙන්න මේ 2යි 3යි අංක ඒ විදියට අපිට බලන්න තියුණු S තිබිය යුතුයි. ඒක තමයි අවශ්‍යතාව. බලමු. n සමාන 3 n සමාන 3 n සමාන 3 L සමාන බිඳුව L සමාන 1 L සමාන 2 එමනම් මෙතන එන්නේ 3s 3p 3d තන මෙතන ml වලගයන් 3s සඳහා ml බිඳුව මෙතන ඍණ 1 බිඳුව ධන 1 මෙතන D වලට ml එනවා ඍණ 2 ඍණ 1 බිඳුව 1 2 දැන් බලන්න මෙන්න මේ අංක 3 තුන්වෙනි එක n සමාන 3 n සමාන 3 නම් L සමාන බිඳුව 1 2 මේ අංක 3 අංක 2 තියෙනවා හරි අංක 2 කියන්නේ මෙතන අංක 2 කියන්නේ 3D D වල ml අගයන් බලන්න අගයන් ඍණ 2 සිට ධන 2 මෙතන තියෙන්නේ මොකද්ද අංක 2න් පස්සේ අංක 3 කිසිතකවත් දෙවෙනි අංකය ml දෙවෙනි අංකයෙන් කියවෙන්නේ උපශක්තිමත්ව මෙන්න මේක L සමාන 2 ඉන් පස්සේ කියවෙන්නේ ml බලන්න n සමාන 3 L සමාන 2 කියන්නේ D උපශක්තිමත්ව D උපශක්තිමත්වයේ තියෙන කාක්ෂික සංඛ්‍යාව 5යි. ඒ 5ට අංක 5ක් තියෙනවා. ඒ නිසා මෙතන මේ අංක 2කින් කියවෙන්නේ D උපශක්තිමත්වම. ඊගාවට අංක 3 තියෙනවා. අංක 3ක් නැහැ මෙතන. L සමාන 2 නම් තිබිය හැකි උපරිම අංකණය මේ තියෙන. මෙන්න මේ අංක වලින් එකක් වෙන්න ඕන. ඒ නිසා මේක තිබිය නොහැකි. ඊළඟට බලන්න මේ අවස්ථාව n සමාන 3 n සමාන 3 L සමාන 1 විය හැකිනේ n සමාන 3 L සමාන 1 කියන්නේ L සමාන බිඳුව කියන්නේ S L සමාන 1 කියන්නේ P L සමාන 1 P නම් මෙතන මේ එක නම් මෙතන කියන්නේ නෝ 1 ඍණ 1 බිඳුව නැත්නම් ඍණ 1 බිඳුව ධන 1 ඉතින් මේ විය හැකි දක්ෂිනාවර්ත ප්‍රබණයක් තියෙන ධන භාගය. ඊළඟ මේ අවස්ථාව n සමාන 2. n සමාන 2 කියන්නේ ප්‍රධාන ශක්තිමත්වම අංක 2. 2s 2p. මේ තියෙන්නේ L සමාන 1. n සමාන 2 L සමාන 1 කියන්නේ 2p. 2p වල කාක්ෂික p කාක්ෂික තුනක් තියෙනවා. මෙතන එක නම් මේකේ ඊළඟ අංකය ඍණ 1 බිඳුව ධන 1. ඉතින් මේ ධන 1 තියෙන්නේ. ඒ ධන 1 එක ඉලෙක්ට්‍රෝනයක් තියෙන්න පුළුවන් එක කාක්ෂිකයක. ඒක හරි. මේ නිසා තිබිය නොහැකි ක්වොන්ටම් අංක කුලක මෙන්න මේක. ඒක අපි හඳුනාගත්තේ මෙන්න මෙතනින්. අංක 2 ඊගාට අංක 3 තියෙනවා මෙතන.
अंक දෙක ඉක්මවා යන්න බෑ. දෙවෙනි අංකේ ඉක්මවා යන්න බෑ තුන්වෙනි අංකේ. මේ තියෙන්නේ උද්දීඝාංශ ක්වොන්ටම් අංකේ. මේ තියෙන්නේ චුම්බක ක්වොන්ටම් අංකේ. කාක්ෂික වල අංක. ඒ අංක මේ අංකේ ඉක්මවා යන්න බෑ කියලාවත්. මේ තියෙන්නේ ඒ නිසා විය නොහැකි පිළිගත නොහැකි ක්වොන්ටම් අංක කුලකයේ අංක 3. බලමු ඊළඟ ප්‍රශ්නය. ක්වොන්ටම් අංකය n සමාන 3. n සමාන 3. n සමාන 3 l සමාන තියෙන බිඳුව 1 2 3s 3p 3d ml සමාන ඍණ 1 වන ලෙස තිබිය හැකි පරමාණු කාක්ෂික S වල මෙන්න ml අගයන් බිඳුව විතරයි. p වල ඍණ 1 බිඳුව ධන 1. d වල තියෙනවා ඍණ 2 ඍණ 1 බිඳුව 1 2. දැන් බලන්න. ප්‍රධාන ක්වොන්ටම් අංකය 3. මේ 3ට ගැලපෙන ඒවා මේවා. ඍණ 1 වන परमाणु काक्षिक ऋण 1 වන परमाणु काक्षिक තියෙන්නේ මෙතන තියෙන එකක් මෙතන තියෙන එකක් ඍණ 1 වන परमाणु काक्षिक තියෙන දෙකයි මේ අවස්ථා දෙක උත්තරාංක දෙක ප්‍රශ්න 11 ප්‍රධාන ක්වොන්ටම් අංකය n සමාන 3 වගින් निरूपණය වන ප්‍රධාන ශක්ති මට්ටමේ තිබිය හැකි උපකවච උපශක්ති මට්ටම් ළමයි n සමාන 3 ප්‍රධාන ශක්ති මට්ටමේ උපශක්ති මට්ටම් තියෙන මොනවද 3s 3p 3d උපශක්ති මට්ටම් 3යි प्रधान क्वांटम अंक 3 मगिन निरूपणय वන प्रधान ශක්ති මට්ටමේ තිබිය හැකි උප ශක්ති මට්ටම් SPD කාක්ෂික සංඛ්‍යා මේකේ පිරිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව n සමාන 1 ඉලෙක්ට්‍රෝන 2යි n සමාන 2 8යි n සමාන 3 18යි n සමාන 4 32යි මේකේ පිරී තිබිය හැකි මුළු ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 18යි 18 නම් කාක්ෂික දෙකෙන් බෙදන්න කාක්ෂික 9 S කාක්ෂික 1යි P කාක්ෂික 3යි D කාක්ෂික 5යි මුළු කාක්ෂික 9යි මේ අනුව n සමාන 3 මගින් නිරූපණය වන ප්‍රධාන ශක්ති මට්ටමේ උපකවච හෙවත් උපශක්ති මට්ටම් සංඛ්‍යාව उपशक्ति मट्टम संख्या 3යි उपशक्ति मट्टम संख्याව 3යි කාක්ෂික සංඛ්‍යාව 9යි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව මෙතෙන් කාක්ෂික 9ක එකක දෙක බැගින් 18යි මේ අනුව පිළිතුර 3යි 9යි 18යි उपकवच उपशक्ति मट्टम संख्या 3 काक्षिक संख्या 9 इलेक्ट्रॉन संख्या 18 पिलुतुर अंक 2 අපි දැන් බලමු ප්‍රධාන ශක්ති මට්ටම් හා කාක්ෂික වල ඉලෙක්ට්‍රෝන සැකසීම පිළිබඳව පහත දැක්වෙන කුමන වගන්තිය අසත්‍ය වේද प्रधान शक्ति मट्टम हा काक्षिक वल इलेक्ट्रॉन सैकसीम पिलिबंद मिन कुमन वगंतिय असत्य वेद බලමු එකම ශක්තිය සහිත කාක්ෂික ඇති විටදී එකම ශක්තිය සහිත කාක්ෂික කියන්නේ p කාක්ෂික 3ක් d කාක්ෂික 5ක් වගේ එකම ශක්තිය ඇති කාක්ෂික ඇති විටදී ඒවා ප්‍රථමයෙන් පිරෙන්නේ එක කාක්ෂිකයකට
එක ඉලෙක්ට්‍රෝනය බැගින් එක කාක්ෂිකයකට එක ඉලෙක්ට්‍රෝනය බැගින් ඉලෙක්ට්‍රෝන බැමුම් සමාන්තර වනසේය. හරියටම හරි. මේ තියෙන්නේ P කාක්ෂික ගත්තොත් ඉලෙක්ට්‍රෝන එක බැගින් පිරෙන මේ විදිහට. D කාක්ෂික ගත්තොත් D කාක්ෂික පහට ඉලෙක්ට්‍රෝන පිරීම වෙන්නේ බැමුම් සමාන්තර වනසේ මේ විදිහට. බැමුම් සමාන්තර වනසේ මේ තියෙන්නේ එකම ශක්තිය සහිත කාක්ෂික ඇතිවෙටදී. මේ තියෙන P කාක්ෂික 3 D කාක්ෂික 5. ඒවා ප්‍රථමයෙන් පිරෙන්නේ මෙතන එක කාක්ෂිකයකට මෙතන එක ඉලෙක්ට්‍රෝන බැගින් ඉලෙක්ට්‍රෝන බැමුම් සමාන්තර වනසේ හරියටම හරි. පරමාණුක කිසිම ඉලෙක්ට්‍රෝන දෙකකට එකම ක්වොන්ටම් අංක 4ම තිබිය නොහැකිය. ඔව්. පරමාණුක කිසිදු ඉලෙක්ට්‍රෝන දෙකකට එකම ක්වොන්ටම් අංක 4ම තියෙන්න බෑ. කාක්ෂික වල ඉලෙක්ට්‍රෝන පිහිටන්නේ පරමාණුක ශක්තිය අවම වන ලෙසටය. දැන් උදාහරණයක් හැටියට හයිඩ්‍රජන් වල ඉලෙක්ට්‍රොනික වින්‍යාසය ලියන්නේ කිව්වොත් ඔබ ලියන්නේ 1s1. ඔබ ලියන්න හයිඩ්‍රජන් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 2s1. ඔබ ලියන්න හයිඩ්‍රජන් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 3s1. ඔබ ලියන්න ඕනේ හයිඩ්‍රජන් වල එක ඉලෙක්ට්‍රෝනය තියෙන්නේ අවම ශක්තිය අවස්ථාවේ තියෙන 1s. ඊළඟට ලිතියම් ගත්තොත් ලිතියම් පරමාණුක ඉලෙක්ට්‍රොනික වින්‍යාසය ලියනකොට 1s2 2s1. ඔබට ලිතියම් වල ඉලෙක්ට්‍රොනික වින්‍යාසය ලියනකොට 1s2 3s1 ලියන්න ඔබට ආයිතිය නැහැ. ඔබ ලියන්න ඕනේ 1s ගාවට ශක්තිය වැඩි 2s. ඊට වඩා වැඩි ශක්තිය 3s. ඒ නිසා ශක්තිය වැඩි අවස්ථාවේ ලියන්න එපා. අඩුම ශක්තිය අවස්ථාවේ ලියන්න ඕනේ. අඩුම ශක්තිය අවස්ථාව තමයි වඩා ස්ථායි. ඒ නිසා ශක්තිය අවම අවස්ථාව වන පරිදි ඉලෙක්ට්‍රෝන පරමාණුක පිහිටිය යුතුයි. ඒ නිසා ඉලෙක්ට්‍රෝන කාක්ෂිකවල පිහිටන්නේ ශක්තිය අවම වන පරිදි මිසක් ශක්තිය උපරිම වන පරිදි නෙවෙයි. ඒ නිසා කාක්ෂිකවල ඉලෙක්ට්‍රෝන පිහිටන්නේ පරමාණුක ශක්තිය අවම වන පරිදි. හරියට හරි. ප්‍රධාන ක්වොන්ටම් අංකයෙන් මගින් නිරූපණය වන ප්‍රධාන ශක්ති මට්ටමේ තිබිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2n වර්ගයට සමානයි. බලමු මේ ගැන සොයා බැලීමක් කළා. n සමාන 1. n සමාන 1 නම් 2යි n වර්ගය එන්නේ n වර්ගය කියන්නේ 1යි 2 මෙට නම් 2යි. n සමාන 2. n සමාන 2 නම් 2 වර්ගය 4යි 4 වත් 2 8යි. n සමාන 3. 3 වර්ගය 9යි 9 වත් 2 18යි. n සමාන 4 නම් 4 වර්ගය 16යි 16 වත් 2 32යි. මේ අවස්ථා 4 විතරයි බලන්නේ. n සමාන 5 ලියලා 5 වර්ගය 25 25 2 50යි කියලා මේ ප්‍රකාශනය අතාරින්න එපා. 1 2 3 4ට ගැලපෙනවා එච්චරයි. 2යි 8යි 18යි 32යි හරියටම හරි.
ප්‍රධාන ශක්ති මට්ටම වල ඉලෙක්ට්‍රෝන 2 8 18 32 මේ ආකාරයට සලකන විට ප්‍රධාන ක්වොන්ටම් අංකයෙන් නම් ප්‍රධාන ශක්ති මට්ටමක තිබිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2n වර්ගයෙන් නිරූපණය වෙනවා. හරියටම හරි. පස්වෙනි ප්‍රධාන ශක්ති මට්ටම් පිළිවෙලින් සම්පූර්ණයෙන්ම පිරීම පරමාණුක ශක්තිය අවම කරයි. ප්‍රධාන ශක්ති මට්ටම් සම්පූර්ණයෙන්ම පිරීම ප්‍රධාන ශක්ති මට්ටම් සම්පූර්ණයෙන්ම පිරීම බලන්න සෝඩියම් 11 KLMN දෙකයි අටයි එකයි 20 කැල්සියම් දෙකයි අටයි අටයි දෙකයි මේ ඉලෙක්ට්‍රෝන දෙක මෙහාට යන්නේ ඒ කියන්නේ M වල පිරී තිබිය හැකි උපරිම ගාන 18යි ඒ නිසා 2යි 8යි 10යි ඉතුරු 10 මේක ලියන්නේ ප්‍රධාන ශක්ති මට්ටම් සම්පූර්ණයෙන්ම පිරී පවතින ආකාරයට ඉලෙක්ට්‍රෝන පිරී පවතින්නේ ප්‍රධාන ශක්ති මට්ටම් සම්පූර්ණයෙන්ම පිරී පැවතීමෙන් නෙමෙයි මේ ඉලෙක්ට්‍රොනික වින්‍යාසය සැකසෙන්නේ 2යි 8යි 10 නෙමෙයි මේක 18ක් පෙරන්න පුළුවන් නමුත් මේක තියෙන විදියට මේ තියෙන්නේ ප්‍රධාන ශක්ති මට්ටම් පිළිවෙලින් සම්පූර්ණයෙන් පිරීම පිළිවෙලින් සම්පූර්ණයෙන් පිරෙන්නේ අවබෝධ මූලධර්මය අනුව ගොඩනැන්වීමේ මූලධර්මය අනුව උපශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන පිරීම සිදුවන්නේ ඒවයි ශක්තිය ආරෝහණය වන පිළිවෙල අනුව මිසක් ප්‍රධාන ශක්ති මට්ටම් සම්පූර්ණයෙන්ම පිරීම යන පරිදි නොවේ. ඒ නිසා ඒක සම්පූර්ණ වැරදි. ප්‍රධාන ශක්ති මට්ටම් පිළිවෙලින් සම්පූර්ණයෙන් පිරීම පරමාණුක ශක්තිය අවම කරයි. ඒ කියන්නේ පරමාණු වල ඉලෙක්ට්‍රෝන තියෙන අඩුම ශක්තිය අවස්ථාවේ ඒ අඩුම ශක්තිය අවස්ථාවේ තියෙන්නේ ප්‍රධාන ශක්ති මට්ටම් වල සම්පූර්ණයෙන්ම ඉලෙක්ට්‍රෝන පිරීම යන සංකල්පය මත කියලා තියෙන්නේ. සම්පූර්ණයෙන්ම ඒ කතාව වැරදි. මේ නිසා සාවද්‍ය ප්‍රකාශය අංක 5 ළමයි අද දවසේ අපි සාකච්ඡා කළේ ක්වොන්ටම් අංක පිළිබඳ රසායනය පරමාණුක ඉලෙක්ට්‍රෝනයක් පිළිබඳ තොරතුරු ක්වොන්ටම් අංක 4කින් ඉදිරිපත් කරනවා. මේ ක්වොන්ටම් අංක 4 තමයි ප්‍රධාන ක්වොන්ටම් අංකය n උද්දීගාංශ ක්වොන්ටම් අංකය l චුම්බක ක්වොන්ටම් අංකය ml හා භ්‍රමණ ක්වොන්ටම් අංකය ms යන ප්‍රධාන ක්වොන්ටම් අංක 4කින් තමයි පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝනයක තොරතුරු සම්පූර්ණයෙන්ම ඉදිරිපත් කරේ. අද දවසේ සාකච්ඡා කළේ ක්වොන්ටම් අංක පිළිබඳ රසායනය. අපි බලමු ඊළඟ පාඩමේදී ඉලෙක්ට්‍රෝන පිළිබඳ තවත් තොරතුරු අධ්‍යයනය කරන්න.